අද ටිකක් වෙනස් විදිහේ වීඩියෝ එකක් කරන්න හිතුවා. ඒ නිසා මුලින්ම ගිහින් මේ පුංචි වීඩියෝ ක්ලිප් එක බලලා එන්නකෝ. මට තව ඕනේ. මොනවද ඕනේ? මනීෂා. ඕපදූප කියන්නේ මොකක්ද? ප්‍රියංකගේ ඇඳුම් බැලුවා. අයෝ ඇඳුම් නැතුව වාගේ නේ. ඇඳුම් නැතුව පුද්ගලක නේ. බෙරෙන්දස් වාගේ නෝන රත්තරන් මගේ malu and my malupan එක malu නේ. අල විතරයි. Alapang. Had Santa Kawia Anuhas Asiriki. මනීෂා සැරයිද? සරයිද? Spicy. සමහර විට ඔයා මේ වීඩියෝ ක්ලිප් එක බලන්නත් ඇති. මොකද මම දැක්කා දින කිහිපයක් ඇතුළත 1 million views pass කරලා තිබුණා. ඉතින් මම මේ පුංචි වීඩියෝ ක්ලිප් එකක් ගත්තේ හරින්ද්‍ර ජයලාල් සර්ගේ YouTube channel එකෙන්. ඒකේ තිබුණු වීඩියෝ එකකින් පුංචි කොටසක් තමයි මම මේ වීඩියෝ එකේදීත් දැම්මේ. ඔයාට පුළුවන් ඒ සම්පූර්ණ වීඩියෝ එක මෙතන මම කාඩ් එකකින් සහ description box එකේ දාන්නම්. ඒ වීඩියෝ එක ඒ YouTube channel එකට ගිහිල්ලා ඔයාලට බලන්න පුළුවන්. එතකොට ඔයාලට තවත් පැහැදිලි වෙයි මොකක්ද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට දෙන්න යන මැසේජ් එක කියලා. ඇත්තටම මේ channel එකේ තිබුණ ඒ වීඩියෝ එක සාමාන්‍යයෙන් දිග වීඩියෝ එකක් වුණත් මම පොඩ්ඩක්වත් skip නොකර මුල ඉඳන් අග වෙනකන්ම බැලුවා. මොකද ඒ ෆොරින හරි ප්‍රියමනාපයි, හරි ලස්සනට hina වෙලා කතා කරනවා. එයා සිංහල කතා කරන්න දරන උත්සාහය බලන්න. එයා ඉංග්‍රීසි කෙනෙක් වුණත් කොච්චර ලස්සනට සිංහල කතා කරන්න උත්සාහ කරනවද? හැම වෙලාවෙම hina වෙලා ඉන්නේ. ඒ ෆොරිනත් හරි ලස්සනයි, hinaවත් හරි ලස්සනයි, කතා කරන විදියත් හරි ලස්සනයි. ඉතින් අපි හැමෝම හරිය ආසාවෙන් එයා දිහා බලාගෙන ඉන්නවා වැරදි හරි එයා සිංහල කතා කරන්න ගන්න උත්සාහයට. මම හිතනවා මේ වීඩියෝ එක බලපු සහ බලන ඕනම කෙනෙක්ට මෙන්න මේ හැඟීම ඇති වෙයි කියලා. මම කමෙන්ට් සෙක්ෂන් එකටත් පොඩ්ඩක් ගිහින් බැලුවා. ඩක් මිනිස්සු හරි ආසාවෙන් යාගේ සංවාදය දිහා බලාගෙන ඉඳලා තියෙනවා. මොකද එයා කතා කරන්න සිංහල කතා කරන්න දරන උත්සාහය ගොඩක් මිනිස්සු අගය කරලා තියෙනවා. හැබැයි දැන් මට තියෙන ප්‍රශ්නේ ෆොරින කෙනෙක් මෙහෙම ඇවිල්ලා සිංහල ගොත ගහ වැරදි හරි ලස්සනට කතා කරන්න try කරනකොට අපේ මිනිස්සු ඒකට එයාව තව ධෛර්යමත් කරනවා. හැබැයි හිතන්න අපේ කවුරු හරි සිංහල කෙනෙක් ගිහිල්ලා ඉන්ටර්විව් එකකට ඉංග්‍රීසි වැරදියට කතා කරොත් මිනිස්සු සමහර වෙලාවට විවේචනය කරන්න ඉඩ තියෙනව නේද? ඔයාගේ මෙතන grammar mistake එකක් තියෙනවා, මෙතන ඔයා grammar වැරද්දුවා, මේ tense එක නෙමෙයි මෙතන එන්න ඕන. ඔය විදියට විවේචන ගොඩයි. සහ pronunciation වැරද්දුවා කියලා පොඩි විවේචන එන්න පුළුවන්. ඔයගේ ලොකු දේවල් ටිකක් තියෙනවා. ඒක ඉතින් ඇත්තටම මේ සමාජයේ හැටි. සිංහල වරද්ද ෆොරින කෙනෙක් කතා කරනකොට ඒකට අපිට ඇත්තටම හදවතින්ම එයායේ දරන උත්සාහය අගය කරන්න පුළුවන් නම් ඇයි අපිට බැරි කෙනෙක් වැරදි ඉංග්‍රීසි කතා කරනකොට එයාව ධෛර්යමත් කරන්න. මම දැකලා තියෙන ප්‍රධානම තත්ත්වය තමයි ලංකාවේ තියෙන කෙනෙක් වැරදියට ඉංග්‍රීසි කතා කරනකොට වටේ ඉන්න අය එයාලට hina වෙනවා. ඒ නිසා තමයි ඇත්තටම අපේ ලංකාවේ මිනිස්සු ඉංග්‍රීසි කතා කරන්න බය. හැබැයි එහෙම වටේ මිනිස්සු hina වෙයි කියලා අපි අපේ goals වලට යන එක නැවැත්තුවොත් අපි එතන පරාදයි. කොහොම හරි මේ English language එක අපේ රටට ලොකු influence එකක් කරලා තියෙනවා. ලොකු බලපෑමක් ඇති කරලා තියෙනවා. English language එකට අපි නොහිතනවටත් වඩා වැදගත්කමක් දීලා තියෙනවා. දැන් හිතන්න English කියලා කියන්නේ international language එකක්. ලෝකේ ඕනම රටක භාවිතා වන අන්තර්ජාතික භාෂාවක් නේ English කියලා කියන්නේ. එතකොට ඇත්තටම අපිට English ඉගෙන ගන්න එකේ වාසියක් තියෙනවා. හැබැයි ෆොරිනගේ පැත්තෙන් බැලුවොත් සිංහල කියන්නේ ඇත්තටම ලංකාවේනේ බහුලව සිංහල කතා කරන්නේ. සිංහල කියන්නේ ඉන්ටර්නැෂනල් ලැන්ග්වේජ් එකක් නෙමෙයි. එතකොට මේ ෆොරිනට ඇත්තටම සිංහල භාෂාව ඉගෙන ගැනීමේ අත්‍යවශ්‍යතාවයකුත් නැහැ. හැබැයි එයා හරි ආසාවෙන් ඒක ඉගෙන ගන්නවා. එයාගේ වයිෆුත් සිංහල කතා කරන කෙනෙක්, ශ්‍රී ලාංකිකයෙක්. එතකොට එයාටත් හොඳට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. ඒ දෙන්නගේ මුකුත් කමියුනිකේෂන් බැරියර්ස් උත් නැහැ. මොකද දෙන්නටම ඉංග්‍රීසි පුළුවන්. එහෙනම් ඇයි මේ ෆොරින ඇත්තටම සිංහල භාෂාව කතා කරන්න try කරන්නේ? ඒක යාගේ passion එක වෙන්න පුළුවන් නේ. ඒක යාගේ ආසාව වෙන්න පුළුවන්. වැරදි හරි කතා කරන්න එයාට එයාගේ හිතේ ලොකු කැමැත්තක්, එයාගේ හිතේ ලොකු ධෛර්යයක් තියෙන්න පුළුවන්. ඉතින් අය ඔයාලට බැරි මෙහෙම ලොකු ධෛර්යයක් හිතට අරගෙන වැරදි හරි ඉංග්‍රීසි කතා කරන්න පටන් ගන්න. දැන් මම කතා කරපු විදියට ලංකාව වගේ රටක් ඇතුළත ගොඩක් ඉන්නේ සිංහල කතා කරන මිනිස්සුනේ. ඒ නිසා අපේ සමාජයෙන්ම ඉංග්‍රීසි වලට ලොකු වටිනාකමක් සහ වැදගත්කමක් දීලා තියෙනවා. ඉංග්‍රීසි නැත්නම් හොඳ ජොබ් එකකට යන්න බෑ කියන මතයටම දැන් ඇවිල්ලා තියෙනවා. ඇත්තටම ඉංග්‍රීසි භාෂාවට ලොකු වැදගත්කමක් අපේ රටේ තියෙනවා. සහ මම අහලා තියෙනවා මේ ප්‍රොමෝෂන් එකට යන්න නම් ඉංග්‍රීසි ඉල්ලනවා. අයියෝ මගේ ඉංග්‍රීසි නැහැ. මට ඉංග්‍රීසි හදාගත්තා නම් මම ආද මෙතන නෙමෙයි. ඔය වගේ ගොඩාක් කතා මම ගොඩක් අයගෙන් අහලා තියෙනවා. ඉතින්
අපිට ඉංග්‍රීසි බැරි එක ලැජ්ජ වෙන්න ඕන කාරණයක්ද? නෑ, කවදාවත් නෑ. ඉංග්‍රීසි කියලා කියන්නේත් තවත් එක්තරා භාෂාවක්. දැන් ඔයාලට ජපනීස් පුළුවන්ද? ෆ්‍රෙන්ච් පුළුවන්ද? ජර්මන් පුළුවන්ද? බෑ කියලා හිතමු. දැන් මේවත් භාෂානේ. මේවත් ලැන්ග්වේජස් නේ. ඇයි ඉතින් ඒ භාෂාවල් බෑ කියලා ඔයාලගේ හිතට ලැජ්ජාවක් නැත්තේ? ඇයි ඉංග්‍රීසි බෑ කියලා විතරක් ඔයාලගේ හිතට ලැජ්ජාවක් එන්නේ? ඒකට හේතුව අපි සිංහල කතා කරාට ඊට අමතරව ප්‍රධාන වශයෙන් අපිට තියෙන ප්‍රධාන භාෂාවක් දෙමළ සහ ඉංග්‍රීසි. ඒ අතරිනුත් ඉංග්‍රීසි වලට අපි ලොකු වැදගත්කමක් ලබා දීලා තියෙනවා. හැබැයි ඒක බැරි වුණා කියලා කියන්නේ අපිට ලැජ්ජ වෙන්න ඕන කාරණයක් නෙමෙයි. අපිට ඉංග්‍රීසි ලැන්ග්වේජ් එක අපේ ප්‍රැක්ටිස් එක මත සහ අපේ කැපවීම මත ඉම්ප්‍රූව් කරගන්න පුළුවන්. හිතන්න ඔයාට ඉංග්‍රීසි බෑ. ඔයා ඉංග්‍රීසි කතා කරන්න පටන් ගන්න බිගිනර් කෙනෙක්. මේ වෙලාවේදී ඔයා වැරදි ඉංග්‍රීසි කතා කරන්න පටන් ගන්නකොට ඔයාගේ වටේ ඉන්න අය ඔයාට hina වෙන්න පුළුවන්. හැබැයි එහෙම වටේ ඉන්න අය hina වුණා කියලා ඔයා ඉංග්‍රීසි කතා කරන එක නතර කරොත් ඔයාට ඒ අය තව අවුරුද්දක් එහාට ගියත් hina වෙයි ඔයාට ඉංග්‍රීසි බෑ කියලා. හැබැයි එයාලට hina වෙන්න ඉඩ තියලා ඔයාලා අද ඉඳන් පටන්ගෙන ලොකු කැපකිරීමක් කරලා ප්‍රැක්ටිස් කරලා ඔයාලගේ ඉංග්‍රීසි ස්පීකින් ස්කිල්ස් මේ හැමදේම හොඳට හදාගත්ත කියන්නේ තව අවුරුද්දකින් ඔයා හොඳ ඉංග්‍රීසි ස්පීකර් කෙනෙක් වුණා. හොඳට ඉංග්‍රීසි කතා කරන කෙනෙක් වුණා. එතකොට අර එදා hina වෙච්ච අය ඔයාට එදාට hina වෙයිද? නෑ, කවදාවත් නෑ. එතකොට ඔයාව යාළ වැදගත් පුද්ගලයෙක් විදිහට සලකයි මොකද ඔයාට ඉංග්‍රීසි පුළුවන් නිසා. අන්න ඒ වගේ සමාජයක තමයි අපි දැන් ඉන්නේ. ඉතින් වටේ මිනිස්සු hina වෙයි ඒව අදාළ නැහැ. ඔයා ඔයාගේ ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න try කරන්න. ඇත්තටම මම පුංචි දෙයක් කියන්නම් ඔයාලට. මම කැම්පස් එකේදී ඉංග්‍රීසි වලට අමතරව ජපනීස් ලැන්ග්වේජ් එකත් ඉගෙන ගන්නවා. එතකොට අපිට ජපනීස් සෙන්සෙ කෙනෙක් ඉන්නවා. එයා ජපානින්ම තමයි ආවේ. සෙන්සෙ කියලා අපි කියන්නේ ගුරුවරයා කියන අදහස. ටීචර් කියලා අපි ඉංග්‍රීසි වලින් කියනවා වගේ ජපනීස් වලින් අපි සෙන්සෙ කියලා කියන්නේ. එතකොට අපිට ජපනීස් සෙන්සෙ කෙනෙක් වෙනම ඉන්නවා. අපි ඉස්සරහට ගිහිල්ලා ජපනීස් වලින් ප්‍රසන්ටේෂන්ස් එහෙම කරද්දී අපේ අතින් ඕන තරම් වැරදීම් සිද්ධ වෙනවානේ, ග්‍රැමර් මිස්ටේක්ස් වෙනවා. මොකද ජපනීස් කියලා කියන්නේ ඉංග්‍රීසි තරම්වත් අපි අතරේ භාවිතා වන භාෂාවක් නෙමෙයිනේ නේ. ජපනීස් ඉගෙන ගන්නවා ගොඩක් අය. හැබැයි ජපනීස් කතා කරනවද ලංකාව ඇතුලේ? අපි මේ ඉංග්‍රීසි භාවිතා කරනවා වගේ ලොකුවට ජපනීස් භාවිතා වෙන්නේ නැහනේ. ඒ නිසා භාවිතයත් හරි අඩුයි. ඉතින් අපේ අතින් ඕන තරම් වැරදීම් වෙනවා. හැබැයි මේ ජපනීස් සෙන්ස් අපි ප්‍රසන්ටේෂන් එකක් කරනකොට උනත් අපි අතින් මොනවා හරි වැරදීමක් වුණොත් එයා ඔළුව යනවා. කමක් නෑ. ඔයා අපේ ලැන්ග්වේජ් එක කතා කරන්න try කරනවානේ. ගොඩක් හොඳයිනේ. ඔයා අඩුම තරමේ try කරනවා හරිනේ කියන අදහසින් එයා හරි friendly. කෙනෙක්ට බැරි දෙයක් කරන්න උත්සාහ කරනකොට ඒගොල්ලෝ තවත් friendly වෙනවා. හැබැයි අපේ ලංකාවේ මේ සමාජ ක්‍රමය ඇතුලේ ඒක නැහැ. මිනිස්සු hina වෙන්නම තමයි ගොඩක් අය බලාගෙන ඉන්නේ. ඕනම දෙයකට ඔයාට උදව් කරන පිරිසක් සහ කකුලෙන් අදින පිරිසක් ඉන්නවානේ. ඉතින් ඔයා ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරන්න ගියත් ඒකම ඔයාට සිද්ධ වෙයි. මිනිස්සු hina වෙනවා කියලා හිතා හිටියොත් නම් කවදාවත් ඔයාට ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න වෙන්නේ නැහැ. ඉතින් අදම ඉංග්‍රීසි ඉගෙන ගන්න ඔයත් පටන් ගන්න. මම තව පුංචි වීඩියෝ එකක් කරන්න හිතාගෙන ඉන්නවා. මේක poem එකක්, ඉංග්‍රීසි poem එකක්. මේ poem එක ලියලා තියෙන්නේ රෙජී සිරිවර්ධන කියලා ශ්‍රී ලංකන් poet කෙනෙක්ම තමයි. ඇත්තටම මේ poem එකේ කියනවා මේ poem එකේ ඉන්න ළමයාගේ අම්මා සිංහල කතා කරන නිසා ඒ ළමයට ඇතිවන ලැජ්ජාව ගැන. එයා ඉන්ටර්නැෂනල් ස්කූල් එකක යන්නේ. එතකොට එයාට ඉංග්‍රීසි කතා කරන යාළුවෝ තමයි ඉන්නේ. යා කතා කරන්නේ ඉංග්‍රීසි. එතකොට අම්මා සිංහලෙන් කතා කරන එක ඒ ළමයාට ලැජ්ජයි. ඔන්න ඔය වගේ පුංචි සිචුේෂන් එකක් එක්ක තමයි මේ poem එක ලස්සනට ගලාගෙන යන්නේ. ඇත්තටම එහෙම ඔයාට ඉංග්‍රීසි පුළුවන් නම්, ඔයාගේ දෙමව්පියන්ට ඉංග්‍රීසි බැරි නම් ඒක ලැජ්ජ වෙන දෙයක්ද? සිංහල කියන්නේ අපේ මව් භාෂාවනේ. ඉතින් ඉංග්‍රීසි වලින් කතා කරන්න බැරි වුණා කියලා සිංහල කතා කරන්න බැරි කමක් නැහැ නේ. අපිට සිංහල කතා කරන්න පුළුවන් නේ. ඒක අපේ මව් භාෂාවනේ. මව් භාෂාව කතා කරනවා කියන එක කොහෙත්ම ලැජ්ජ වෙන දෙයක් නෙමෙයි. ඒක අපේ භාෂාවනේ. ඉංග්‍රීසි කියන්නේ අපේ භාෂාව නෙමෙයි. හැබැයි සිංහල අපේ භාෂාවනේ. ඉංග්‍රීසි ඉගෙන ගන්න ඕන. හැබැයි සිංහල අපේ භාෂාව. හැබැයි කොහොම හරි ඔයාලා ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්නත් ඕන. නැත්නම් රට යන තත්ත්වෙත් එක්ක ඔයාලට ඉස්සරහට යන්න ටිකක් අමාරු වෙයි. ඉතින් අද ඉඳන්ම ඔයාගේ ඉංග්‍රීසි ඉම්ප්‍රූව් කරගන්න ඔයා උත්සාහ කරන්න. දැන් ඔයාට ඒක ලේසියිනේ. මාත් ඔයත් එක්ක ඉන්නවානේ. එහෙනම් අදට මම ගිහින් එන්නම්. බයි.